අද ලස්සන වැඩක් මගේ සගා ප්‍රොඩක්ෂන් මියුසික් වීඩියෝ එකක් කරනවා. රවිෂා ෆොටෝ ලොකේෂන් හුමාගම විශේෂයෙන් මට අමුතු තැනක් නෙවෙයි. මොකද සාමාන්‍යයෙන් මම මෙතන වැඩ කීපයක් කරලා තියෙනවා. විශේෂයෙන් මතක් කරන්න ඕන මම එන හැම අලුත් වැඩකටම මට අවශ්‍ය විදිහට වෙනස් ලොකේෂන් නිර්මාණය වෙලා තියෙනවා. ඒක තමයි විශේෂත්වය රවිෂා ෆොටෝ ලොකේෂන් එකේ. ඉතින් ලංකාවේ විතරක් නෙවෙයි ඕනම කෙනෙක් මේ තැන බය නැතුව තෝරගන්න. මොකද මේ ආයතනයේ මැනේජ්මන්ට් එක හරිම හොඳ කළමනාකරණයකින් වැඩ කටයුතු කරනවා. ඒ නිසා තමයි අපිත් ඇවිල්ලා මෙතන අපේ වැඩේ ඉතාමත් සතුටින් කරගෙන යන්නේ. හෝමාගම ඉන්න අය වෙන්න පුළුවන්, විදේශ රටක වෙන්න පුළුවන්, එහෙම නැත්නම් පිට පළාත්වල විශේෂයෙන්ම මියුසික් වීඩියෝ, ඩ්‍රාමා, ඊට අමතරව මං දන්න තරමින් වෙඩින්ග්ස්, එතන බර්ත්ඩේ පාටි ඔය ඕනම කෙනෙකුට ගැලපෙන ලොකේෂන් තමයි නිර්මාණය වෙලා තියෙන්නේ මේ ස්ථානේ. විශේෂයෙන්ම මම රෙකමන්ඩ් කරන්නේ මියුසික් වීඩියෝ කරන අයට තමන්ට අවශ්‍ය තමන්ගේ හිතේ තියෙන ලොකේෂන් මේ වටපිටාවේ තියෙන මොකද ස්වභාව සෞන්දර්යයත් එක්ක ලස්සන නිර්මාණය කර නැවත නැවත අලුත් වෙන ලොකේෂන් එකක් තමයි මං ආයෙත් මතක් කරන්නේ. එහෙනම් සගා ප්‍රොඩක්ෂන් මගේ නිර්මාණයක් අද මෙතන සිද්ධ වෙද්දී ඉදිරියේදී ඔබේ දෑසට බාර කරන්න මම සූදානම් මේ නිර්මාණය. බෙල්ල දාන්න. කොල්ලගේ බෙල්ල දාන්න. මේ නල්ල නල්ල තියාගන්න. ළඟ තනි මැකුවේ නුඹේ සුවඳයි නොනිමි සෙනේ. කොහෙද ඉන්නේ? අපි ඉන්නේ රවීෂා ෆොටෝ ලොකේෂන් හෝමාගම. ඔව්. ඉතින් අද අපි සගා අයියත් එක්ක සගා ප්‍රොඩක්ෂන් එකේ අලුත් මියුසික් වීඩියෝ එකක් තමයි කරේ. ඉතින් රවීෂා ෆොටෝ ලොකේෂන් එකේ තමයි ඉන්නේ හෝමාගම. ඉතින් ලස්සන ලොකේෂන් එකක්. අපි මෙතන ඇත්තටම මුළු වීඩියෝ එකම කවර් කරන්න පුළුවන් තරම් ලස්සන ලොකේෂන්ස් තියෙනවා. ඉතින් අපි දෙන්නත් එක්ක අද ෂූට් එකේ හිටියා. ඉතින් ලස්සන වැඩේ කරානේ. ඔව් අනිවාර්යෙන්. ඉතින් ෆොටෝස් ගන්න, ඒ කියන්නේ ඔයගොල්ලන්ගේ වෙඩින් ෆන්ක්ෂන් වල මොනවා හරි ඒවා ෆොටෝ ෂූට්ස් කරන්න, ඒ වගේ මියුසික් වීඩියෝස්, ඒ වගේ දේවල් වලට මෙතන මං හිතන්නේ ගොඩක් ලොකේෂන්ස් තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ හැමෝටම ආරාධනා කරනවා ඔයගොල්ලෝ ලොකේෂන් එක හොයනවා නම් අනිවාර්යෙන් රවීෂා ෆොටෝ ලොකේෂන් එකට එන්න. Google search කරන්න. එතකොට මැප් එකේ පෙන්නයි. මෙතෙන්ට ඇවිල්ලා බලන්න. මාද හිමි වුණේ ටයිට් වෙන අපි කෙල්ල ඇස් දෙකෙන් බලන්න කොල්ල දිහා ඇස් දෙක හිමීට ඇරලා. නෙත් නොනිදා මල්ලි හිමීට ඔළුව උස්සලා බලන්න ඇස් දෙකෙන්. අපි ටයිට් හදවත පතුලේ.